හරි කැමති අනුන්ගේ දේවල් විවේචනය කරන්න. මිනිස්සු හරි කැමති අනුන්ගේ අඩුපාඩු දකින්න. මිනිස්සු හරි කට ඇරියොත් කවුරු හරි ගැනනේ කියවන්නේ. මිනිස්සු හරි කැමති කාට හරි වැරදිච්ච තැනක් මහා උලුප්පල ලොකුවට කතා කරන්න. පුරුදු වෙන්න කවුරු හරි මොකක් හරි කරන දේක කවුරු හරි මොකක් හරි කියන දේක ඒකේ ගුණයක් දකින්න පුරුදු වෙන්න, ඒකේ ගුණයක් කතා කරන්න පුරුදු වෙන්න. අනෙකාගේ යහපත කතා කරනකොට අනෙකා අගය කරනකොට කියන්න බලන්න සිද්ධ වෙන්නේ අකුසලයක්ද කුසලයක්ද? ඕකට කීයක් විතර වියදම් වෙනවද? අර තියෙන කුම්මැහිකමට මොකද කරන්නේ? කිසි කෙනෙක්ගේ හොඳක් කියන්න කැමති නෑ. මිනිස්සු හරි කැමති ගෙවල් දොරවල් වලම බලන්න. දැන් කවද්ද මේ මම මේ අම්මලාගෙන් අහන්නේ. අම්මලා කවද්ද අන්තිමේට තාත්තලාගේ හොඳක් ගෙවල් වල කියනවද? හොඳ නෑ. අම්මලා කවද්ද අන්තිමේට තාත්තලාගේ ගුණයක් කිව්වේ? කියන්නේ නෑ. ඔය වැඩිපුරම හොඳ කතා කරන මිනිස්සු මැරිලා නේ. කවද්ද මේ තාත්තලා අම්මලාගේ ගුණයක් කිව්වේ? කියනවද ගෙවල් වල? කවද්ද තාත්තලා අම්මලාගේ හොඳක් කිව්වේ? අර අපේ ගෞරවනීය නායක හාමුදුරුවෝ එහෙම දන්නවා. කාගේවත් චරිත සහතික බලාපොරොත්තු වෙන්න එපා.